එකම එක ක්ලික් එකෙන් ඔයාගේ YouTube වීඩියෝ එකට ඇති වෙනකන් ටැග්ස් ගන්නවා ආස නැද්ද? ඉතින් ඔයාට එතකොට හිතලා ටැග්ස් නිර්මාණය කරන්න ඕනෙත් නැහැ. අනිත් අයගේ වීඩියෝස් වල තියෙන ටැග්ස් කොපි කරන්න ඕනෙත් නැහැ. ඉතින් ඔයා මේ වෙනකොට දන්නවනේ ඔයා නිර්මාණය කරන YouTube වීඩියෝ එකේ views වැඩි කරගන්නත් ඔයාට මේ ටැග්ස් භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයා මේ වෙනකොට channel එක monetize කරලා තියෙනවා නම් ඔයා දන්නවනේ views වලින් මුදල් උපයන්නත් පුළුවන් කියලා. ඉතින් ඔයාට අද මම මේක දෙන විදිහට ටැග්ස් ගත්තොත් ඔයාට YouTube views වලින් සල්ලි හොයනවා කියන දේත් ඔයාට ලොකු දෙයක්. එහෙනම් ඉතින් වැඩි කතාවක් නැහැ. පට්පට් ගාලම වීඩියෝ හරි ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන link එක click කරලා website එකට එන්නත් පුළුවන් නැත්නම් මම මේ විදිහට search කරන විදිහට ඔයාලට website එකට එන්නත්. ඉතින් අද කතා කරන්න යන website එකේ නම තමයි rapid tags. ඉතින් ඔයා website එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ window. ඉතින් ඔයා මුලින්ම මෙතනින් ඔයාගේ වීඩියෝ එකේ title එක ඇතුළත් කරගන්න. හරි දැන් මම ඔයාලට මෙතන උදාහරණයක් විදිහට how to create a YouTube channel කියලා මෙතන type කරගන්න. හරි දැන් ඔයා මෙතන උඩ තියෙන search icon එකට එකපාරක් click කරන්න. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට tags ගොඩක් එකතුලා තියෙනවා මෙතන. හරි දැන් අපි මේ tags ටික paste කරන්න නම් ඔයා මෙතන tags ටික මුලින්ම copy කරගන්නවා. ඉතින් දැන් ඔයා මෙතන copy කරගන්න මේ tags. හරි දැන් ඔයා මේ විදිහට වීඩියෝ එක upload කරන තැනට එන්න. දැන් ඔයාලා තියෙන මේ අප්ලෝඩ් කරන තැන පොඩ්ඩක් පිටිපස්සට ගිහිල්ලා ටැග්ස් කියලා තියෙන තැන හොයාගන්න. දැන් ඔයාලා තියෙන මෙතන empty box එකේ මේ ටැග්ස් ටික ඔක්කොම paste කරන එක. ඉතින් ඔයා මේකේ තියෙන ටැග්ස් ටික paste කරලා ඉවරනහම පොඩ්ඩක් check කරලා බලන්න එකම ටැග් එක දෙපාරකට යෙදිලා තියෙනවද කියලා. ඉතින් ඒ වගේම ඔයා මේ ටැග්ස් වල අනිවාර්යයෙන්ම ඔයාගේ channel එකේ නමත් සඳහන් කරන්න ඕනේ. ඉතින් ඔයාලා මේ ටැග්ස් වල ඔයාගේ channel එකේ නම දෙන්න ඉඩක් නැත්නම් මොකක් හරි වැඩක් නැති ටැග් එකක් අයින් කරලා ඔයාගේ channel එකේ නම දෙන්න. හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ rapid tags කියන website එකේ තවත් විශේෂ දෙයක් ගැන. ඉතින් ඔයාලට මේකෙන් YouTube tags වගේම TikTok tags එහෙමත් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙතන TikTok tags කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන TikTok වීඩියෝ එකේ title එක ඇතුළත් කරගන්න. ඉතින් ඔයාලට කලින් විදිහටම පුළුවන් මේ විදිහට tags generate කරගන්න. ඉතින් මම අද වීඩියෝෙන් කතා කරේ කොහොමද එකම ක්ලික් එකකින් tags ගොඩක් ගන්න කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් like එකක් දාගෙන යන්න. ඒ වගේම channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අපි දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලකට ගෙන්න ගන්න. අපි ඊළඟ වීඩියෝෙන් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.